ආයුබෝවන්, සුබ දවසක්. කොහොමද ඔයගොල්ලන්ට? දැන් ඔයගොල්ලෝ කොහොමද වගාව පටන් අරන් තියෙනවද? අලුත් කට්ටිය වගාව පටන් අරන් තියෙනවද? හිටපු කට්ටිය වගාව වැඩි දියුණු කරලා අලුත් පෙළ ඔයගොල්ලන්ගේ කලෙක්ෂන් එකට එකතු කරගෙන තියෙනවද? මං අද අරන් ආව ඔයගොල්ලන්ට වාස පැකේජ් ටිකක්. මෙතන මං ඉස්සෙල්ලා නම් ටික කියන්නම්. මේ ඔක්කොම මදර් ප්ලාන්ට්. මෙතන තියෙනවා ලිලි. මෙතන තියෙනවා ෂුගර් බොකි, මේ sorry nano sweet, black love, black night, Kavali, Alexia Gloria, hot lip, Mosaya violet, Siagio, Livium, chocolate giant, cardinal, කාවා, රෝජා, කරිශ්මා මේ වර්ග තියෙනවා. මේ වර්ගෙන් ඔයගොල්ලන් කැමති වර්ගයක් කැමති අවශ්‍ය නම් වර්ග තුනක් ඔයගොල්ලන්ට 2500ක් වගේ මුදලකට ගන්න පුළුවන්. ඔක්කොම මදර් ප්ලාන්ට් තියෙන්නේ. පැළ බෝ කරගන්න ඔයගොල්ලන්ට ලේසි. මේ මිස්ටික් මේ වර්ගෙන් ඕනම මදර් ප්ලාන්ට් තුනක්. එතකොට මෙතන තව තියෙන ෂුගර් බොකිස් තියෙනවා. තව වර්ග ගොඩක් තියෙනවා. ඔයගොල්ලන්ට අවශ්‍යතාවය තියෙනවා නම් ඒ වර්ග වලින් ඔයගොල්ලන්ට මට මදර් ප්ලාන්ට් තුනක් දෙන්න පුළුවන් 2500ක් වගේ මුදලකට. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් WhatsApp message එකක් දාන්න 07 3 672 211ට. ඕනෑම වර්ග තුනක් වෙන 2500ක්. ඒ කියන්නේ ඇත්තටම ඔයගොල්ලන්ට ලාභයි. සාමාන්‍ය මේකේ මදර් ප්ලාන්ට් එක සාමාන්‍ය 3000කට වඩා වැඩි මිලකට තමයි අලෙවි වෙන්නේ. රීසේල් කරන කෙනෙකුට උනත් මේ වගේ එකක් ගත්තට පස්සේ ඔයගොල්ලන්ට 1500කට වගේ මුදලකට සේල් කරන්න පුළුවන්. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් WhatsApp message එකක් දාන්න. රීසේල් කරන අයට ගොඩක් හොඳයි. ඒ වගේම පැළ බෝ කරගන්න අවශ්‍යතාවයක් තියෙන කට්ටියටත් අවශ්‍ය හොඳයි. මේ වගේ මදර් ප්ලාන්ට් තුනක් 2500ක් වගේ පොඩි මුදලකට ගන්න. මොකද සාමාන්‍යයෙන් මේ වගේ මදර් ප්ලාන්ට් තුනක් නම් 3000ට වැඩි මිලකට තමයි අලෙවි වෙන්නේ. ඒ හින්දා අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් WhatsApp එකට මැසේජ් එකක් දාන්න 07 3 672 211ට. මං ඔයගොල්ලන්ට ආයේ මේ මදර් ප්ලාන්ට් වල ෆොටෝ ටිකක් පෙන්නන්නම්. මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. ඔක්කොම මදර් ප්ලාන්ට්. කරිශ්මත් තියෙනවා, හොට් ලිප්, එතකොට කාවා රෝජා. වටිනා වර්ග තමයි මෙතන තියෙන්නේ. ඒ කියන්නේ කියන්නේ මිල අඩු පැළ වර්ග නෙමෙයි. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් WhatsApp එකට මැසේජ් එකක් දාන්න. මෙන්න මේ වගේ මදර් ප්ලාන්ට් තමයි ඔයගොල්ලන්ට එහෙම නම් 2500 මදර් ප්ලාන්ට් තුනක් ගන්න පුළුවන්. මෙන්න මේ වගේ තියෙන ප්ලාන්ට් තමයි. ඒ වගේම ඔයගොල්ලන්ට ගැටලු තියෙනවා නම් මල් සම්බන්ධයෙන් මගේ WhatsApp message එකක් දාන්න. මං දන්න දෙයක් තියෙනවා ඔයගොල්ලන්ට කියා දෙන්නම්. හැමෝම කියන දේවල් කරන්න යන්නත් එපා. එතකොට ගස් සාමාන්‍යයෙන් මැරෙනවා. ඒ කියන්නේ තියෙන විදිහටම තමයි හදන්න තියෙන පැළ, අනවශ්‍ය දේවල් දාන්න යන්න එපා වගා මාධ්‍යට. එතකොට ඔයගොල්ලන්ට මේ වගේ ලස්සන ගහක් බලා ගන්න පුළුවන් වෙනවා. මමත් ඉස්සර හැම දේම දාන්න ගියා. මම මීඩියා මාරු කළා. හැමෝම කියන දේවල් හැබැයි එහෙම ඒවායින් සාර්ථක වෙන්නේ නෑ. ගොඩක් වෙලාවට පැළ මැරෙන එක තමයි වෙන්නේ. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මට උපදෙසක් ගන්න නම් මට මැසේජ් එකක් දාන්න. ඒ උපදෙස් දෙන්නත් පුළුවන්. එහෙනම් මං දැන් නවතිනවා. මදර් ප්ලාන්ට් තුනක් 1500 ගන්න අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් WhatsApp එකට මට මැසේජ් එකක් දාන්න. බොහොම ස්තුතියි.